lesson එකෙන් කතා කරන්නේ image sizes, resolutions, dimensions වගේ concept තමයි අපි මේ lesson එකෙන් කතා කරන්නේ. ඇත්තටම දැන් මේ lesson එක පැහැදිලි කරන්න කලින් අපි තේරුම් ගන්න ඕන දෙයක් තියෙනවා. සාමාන්‍යයෙන් අපි Photoshop වල images create කරද්දී අපි image create කරන purpose එක මොකක්ද කියන එක අපි තේරුම් ගන්න ඕනේ. ඒ කියන්නේ අපි මේවා හදන්නේ digital formatting වලටද නැත්නම් printing formatting වලටද කියලා. අපි digital formatting කියලා ගන්න මේ වගේ monitor එකක හරි මොකක් හරි electronic device එක screen එකක බලන දෙයක තමයි අපි digital formatting කියලා කියන්නේ. ඒ කියන්නේ අපි උදාහරණයක් විදිහට websites, web banners වගේ දේවල් digital formatting වලට වැටෙනවා. අපි ගත්තොත් print design. ඒ කියන්නේ අපි actually print කරලා ගන්න දෙයක්. ඒ කියන්නේ flyer එකක්, business card එකක් වගේ දේවල් ඒවා print design. මේ දෙක අතර තමයි අපි දැන් මේ lesson එකේ කතා කරන image size resolutions වගේ දේවල් වැදගත් වෙන්නේ. දැන් අපි බලුවොත් මම දැන් මේ කලින් හදාගත්ත image එකක් මම load කරලා තියෙනවා මේකට. ඔයාලා මේ පාඩම මම පැහැදිලි කරන්න. ඊපස්සේ මම මේක පැහැදිලි කරන් මම මෙතන යනවා. මෙතන මේ image එකේ තියෙන image size කියන tab එකට. මම දැන් ඔයාලට මේ image size කියන tab එකේ ඔයාලට දකින්න තියෙන දේවල් එකින් එක explain කරන්නම්. මුලින්ම ඔයාලන්ට බලන්න පුළුවන් ඔයාලගේ image එකේ save data size එක මෙතන තියෙනවා. ඒ කියන්නේ image size එක. දැන් මම මේ හදන image එක 6.44 MB තමයි මේකේ size එක. දැන් මෙතන ඔයාලට තියෙනවා මේ dimensions කියන එක. මේක pixels වලින් තියෙන්නේ. දැන් මම හදන image 1500 width height තියෙන්නේ. මට අවශ්‍ය නම් මෙතන මගේ width height change කරන්න පුළුවන්. මේ මෙතන මේ ඉස්සරහා තියෙන value එක click කරලා මට මේකට කැමති value එකක් මේ විදිහට දෙන්න පුළුවන්. අපි දැන් බලුවොත් මේ width එක change කරාම height එක change වෙන්නේ නැහැ. අපිට අවශ්‍ය නම් මේ දෙකම එකපාර change කරගන්න. අවශ්‍ය නම් අපිට මෙතන තියෙන chain link එක click කරපුවාම මේ දෙක connect වෙනවා. එතකොට අපි මෙතන size එක වෙනස් කරොත් ඒ විදිහටම height එකත් ඉබේම වෙනස් වෙනවා. දැන් මම වෙනස් කරන්නේ මේක pixel වලින්. දැන් මේ pixel කියන මෙතන මේ තියෙන මේ click කරපුවාම පල්ලෙහාට යන drop down එකේ ඔයගලන්ට තව තියෙනවා inches centimeters වගේ physical අපිට physically බලන්න පුළුවන් sizes ටිකක් මෙතන තියෙනවා. කියන්නේ physical ලෝකේ අපි use කරන sizes ටිකක්. අතරම මේ pixel වලයි මේ වගේ තියෙන වෙනස මොකක්ද? අපි මේ physical sizes use කරන්නේ ගොඩක් වෙලාවට මේ හැම වෙලාවෙම වගේ printing වලදී. මොකද මේක මේ pixels කියලා කියන්නේ digital size එකක්. ඒ කියන්නේ අපි අපේ monitor එකක් හරි අපි use කරන phone එකක් හරි අපි ගත්තොත් ඒකේ screen size එක තියෙන resolutions වලින්. ඒ කියන්නේ pixel amount එකකින්. මම 2000 pixel තියෙන screen එක මේ image එක දැම්මොත් එකෙන් 1500ක් මේ image එකෙන් cover වෙනවා. ඒක තමයි pixel වලින් basically කියන්නේ. මේ inches centimeters millimeters වගේ dimension වලින් ගත්තොත් අපි මේ හදන image එක physically print කරලා ගත්තොත් අපේ අතට ගත්තොත් එන physical size එක තමයි මේ inches වලින් කියන්නේ. දැන් මගේ මේ image එක 1500 pixel වුණාට මම inches වලින් ගත්තොත් මේක වෙන්නේ අඟල් 5යි. මම මේක print කරලා ගත්තොත් අඟට අඟල් 5ක image එකක් තමයි ලැබෙන්නේ. මම ආයෙත් මේක pixel වලට දාලා මෙතන ඊළඟට ඔයගලන්ට තියෙනවා මේ resolution කියලා එකක්. මේ resolution එක කියලා කියන්නේ අත්‍තරම බලවත් අපේ image එකේ අත්‍තරම quality එක. මොකද අපි resolution එක ගොඩක් කරගන්නේ DPI නැත්නම් PPI වලින්. DPI කියන්නේ dots per inch කියන එක. ඒ කියන්නේ print කරද්දී එක inch එකක් ඇතුළත කොච්චර print dots ගන්නක් තියෙනවද කියන එක. මේ resolution කියන එක ඇත්තටම අපි digital format එකෙන් ගත්තොත් අපිට මේක ගොඩාක්ම වැදගත් නැහැ. මොකද මේක 72 වුණත් මේක 300 වුණත් අපේ quality එක depend වෙන්නේ අපේ digital format එකේදී මේ කියන pixels මත. අපි මේක 72ට දාලා 1500 හැදුවත් 300 දාලා 1500 image එකක් හැදුවත් pixel වලින් මේක අපේ බලන කෙනාට වෙනසක් වෙන්නේ නැහැ. එයා මේක download කරලා print කරත් අරන්න කිසි වෙනසක් වෙන්නේ නැහැ. ඒකින්ද අපේ හැම වෙලාවෙම වගේ digital formatting වලදී අපි use කරන්නේ 72 කියන resolution එක. දැන් ඔයගලන්ට මම තව දෙයක් මෙතන පෙන්නුවොත්
මම මේක රෙසලූෂන් එක දැන් 72ට මාරු කළොත් ඔයගලන්ට බලන්න පුළුවන් මෙතන width height එක ඉබේම 360ට අඩු වුණා. මොකද අපි අර image එකේ තිබ්බ DPI ගාන අඩු කරනකොට ඒකට සමානව මේ image එකේ තියෙන pixel value එක අඩු වෙනවා. එහෙම අඩු වුණාම ඔයගලන්ට බලන්න පුළුවන් මෙතන දැන් image size එකත් කලින් තිබ්බේ 6.44 MB තිබ්බ size එක දැන් 379ට අඩු වෙලා තියෙනවා. මොකද අර කලින් කිව්වා වගේ resolution එක අඩු වෙද්දි image size එක ගොඩාක් අඩු වෙනවා. මොකද ඒක save data එකේ තියෙන save data ගාන ගොඩක් අඩු වෙන හින්දා. අපි හැබැයි මෙතන ගිහිල්ලා මේ pixel කියන එක ආයි inches වලට දාලා බැලුවොත් අපේ physical size එකට මේ image එක කිසිම වෙනසක් වෙලා නැහැ. මේක තාම තියෙන්නේ අර අඟල් 5ෙමයි. නමුත් මේක pixel value එක ගොඩක් අඩු වුණා. සහ resolution එක අඩු කරපු හින්දා අපි දැන් මේක print කරලා ගත්තොත් මේක අඟල් 5ට print වුණාට මේකේ quality එක ගොඩක් අඩු වෙනවා. මොකද මේක resolution එක අඩු හින්දා. මම iPixel එක දාලා මේක නැවතත් 300ක දාලා total බලලා ඉබේම මේක 1.5 නැසනවා. අන්තවදයක් පෙන්නන්න. අපි මේ resolution එක 72 තියාගෙන මේකේ width height 1500ට දැම්මම ආපහු අපේ image එකේ save data size එක අපේ මේ කාන්ටම එනවා. නමුත් resolution ගාන දැන් අඩුයි. ඒක හින්දා මම කිව්වා වගේ digital formatting වලදී මේක ලොකු වෙනසක් නැහැ. ඒක වෙනසක් ඇත්තම නැහැ ඇත්තටම. ඉතින් පොඩක් වෙලාවට මේ 72 කියන එක තමයි use කරන්නේ. මම ඒවන් මේක වෙනසක් කරලා පෙන්නන්න. මේක 18 වෙනස් කරලා මම මේක ඕකේ කළොත් ඔයගලන්ට පුළුවන් බලන්න මගේ image එක දැන් පොඩි වුණා. මම ඔයගලන්ට මේකේ shortcut එකක් කියන්න. ඒක alt control I කියන keyboard shortcut එකෙන් ඔයාලට මේ image size කියන tab එක open කරගන්න පුළුවන්. එතන මේ එකෙන් යන්නේ නැතුව නැවතත් ඔයගලන්ට මේක වෙනස්කම් කරන්න ඕන නම් මෙතන ඔයගලන්ට අවශ්‍ය වෙනස්කම් කරන්න පුළුවන්. හැබැයි හැමදෙස්සම මතක තියාගන්න ඔයගොල්ලෝ මේක පොඩි කළාට පස්සේ නැවත මේක අපි ලොකු කරලොත් එහෙම හදිස්සියවත් අපිට අවශ්‍ය වෙලා ඔයගලගේ image එකේ quality එක drop වෙන්න පුළුවන්. මොකද ඒක පොඩි කළාට පස්සේ නැවත ලොකු වුණොත් එහෙම අර අපේ image එකේ තිබ්බ save data ටික අඩු වුණා හින්දා අපි නැවත ලොකු කරද්දී ඒක ඔයගලගේ මේකේ තිබ්බ clarity එකට ගොඩක් බලපානවා. ඒකෙන්ද ලොකු කරන එකක් පොඩි කළාට වෙනසක් වෙන්නේ නැහැ. නමුත් පොඩි කරලා තිබ්බ දෙයක් අපි ලොකු කරොත් එහෙම මේ image එක ඇදෙන හින්දා එතකොට අපේ clarity එකට ප්‍රශ්නයක් වෙනවා. මම දැන් ඒක පෙන්නන්නම් ආයි. මම මේක තවත් ටිකක් වැඩි කරනවා. 2000කට වැඩි කරනවා මේක. pixel. බලන්න පුළුවන්. දැන් මේ අපේ මේ edges එහෙම පොඩ්ඩක් blur ගතියක් එනවා. එහෙනම් ඒකෙන්ද ඉතින්සම පොඩි කරනවා නම් තමන්ට අවශ්‍ය ගන්නට අත පොඩි කරගන්න ගොඩක් පොඩි කළොත් ඔයගලන්ට අපා එක මේ size එක අවශ්‍ය ගන්නට ගන්න බැරි වෙනවා. හරි. දැන් මම ඔයගලන්ට මේ කතා කරපු දේ පැහැදිලි කරන්න මම මෙතන chart එකක් හදලා තියෙනවා. මම දැන් ඔයගලන්ට ඒකෙන් දේශියම මේක පැහැදිලි කරගන්න පුළුවන්. මෙතන මේ තියෙන්නේ 72 dpi තියෙන image එකක් සහ 300 dpi තියෙන image එකක් බලන්න පුළුවන්. මේක මේ තියෙන physical values dimensions දෙකේම සමානයි. නමුත් pixel dimensions ගොඩාක් වෙනස්. ඔයගොල්ලන්ට මෙතන බලන්න පුළුවන් මේක 360 මේක 1500 සහ මේක save data value එක බලන්න පුළුවන්. ලොකු වෙනසක් තියෙනවා. ඕක තමයි image sizing කියන වල concept එක ගන්න දැනගන්න තියෙන්නේ. මේක පොඩ්ඩක් ඔයගලන්ට දේවල් කරගෙන යද්දි ගොඩක් මම හිතන්නේ ඒක ඔයගලන්ට ගොඩක් familiar වෙයි. අනිවාර්යෙන්. මොකද image size කියන ගොඩාක් වැදගත් අපි කරන designs වලට. අපි හිතමු බෑර් එකක් කරනවා ඒකට design dimension size එකක් තියෙනවා pixel වලින්. ඒ වගේම මොකද ඕනම design එකකට size එකක් අනිවාර්යෙන්ම තියෙනවා ගොඩක් වෙලාවට. ඒකින්ද ඒක ගොඩාක් වැදගත්. මම තව දෙයක් පෙන්නන්න. අපි
අපි යූස් කරන canvas එකේ size එක වෙනස් කරගන්නේ කොහොමද කියලා. canvas එක කියන්නේ අපි මේ වැඩ කරන area එක. ඒක වෙනස් කරන්නේ එතන image tab එකේ ඔන්න තියෙනවා canvas size කියලා එකක්. මේකට ක්ලික් කරපුවාම ඔන්න මේ වගේ එනවා canvas size එක adjust කරන්න තැනක්. මේකෙන් වෙන්නේ අපේ සම්පූර්ණ image එකේ size එක නෙවෙයි වෙනස් වෙන්නේ. අපි වැඩ කරන area එකේ size එක තමයි අතන වෙනස් වෙන්නේ. මේ ගොඩක් අපිට වැදගත් වෙනවා. අපි හිතමුකෝ template එකක් හදනවා web template එකක්. ඒ වගේ තැන්වලදී මේ ගොඩක් අපිට වැදගත් වෙනවා. මේකෙත් ඔයගොල්ලන්ට මේ වගේ pixel inches කියන dimensions තියෙනවා. මම pixel වලට දාලා මේක 1500ට පොඩි කළොත් එතකොට අපි කියනවා canvas එක දැන් වැඩ කරන area small කරලා එතකොට අපිට clipping එකක් වෙනවා කියලා කියනවා. ඒක proceed කරොත් දැන් ඔයාලා බලන්න අපේ canvas එකේ තමයි අඩු උනේ. අපේ සම්පූර්ණ image එක නෙමෙයි පොඩි උනේ. අපි වැඩ කරන area එක තමයි දැන් අත්‍තරම අඩු වෙලා තියෙන්නේ. ඒකට මම shortcut එකක් මේක කියන්න. Alt Control C ගාපුවාම canvas size කියන එක එනවා. මේක ඔයගලන්ට අපි මේක පොඩි කරනකොට ඒක පොඩි වෙන්න ඕන පැත්ත. ඒ කියන්නේ මේක anchor එකට වෙනස් කරගන්න පුළුවන්. දැන් මේක දැන් පොඩි වෙන්නේ වටෙන්. අපිට ඕන නම් මේ arrows click කළොත් දැන් පොඩි වෙන්නේ උඩින් යටින් සහ දකුණු පැත්තෙන්. මේ arrow එක ආයෙ click කරලා click කළොත් දැන් පොඩි වෙන්නේ වම් පැත්තෙන් සහ උඩින් යටින්. ඒ වගේම දැන් පොඩි වෙන්නේ උඩින් සහ වම් පැත්තෙන් විතරයි. මේ වගේ ඔයගොල්ලන්ට canvas එක අඩු වෙන්න ඕන පැත්ත මේකෙන් අපිට decide කරන්න පුළුවන්. බලන්න ආයෙ image එක පොඩි වුණා. දැන් මේක තමයි අතන මේ lesson එකේ මට explain කරන්න තියෙන දේවල් ටික. මම ඊළඟ lesson එකේ ආත ඔයගොල්ලන්ට හම්බ වෙනවා. ස්තුතියි.